සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Courses වීඩියෝ මාලාවේ තවත් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝ බලන්න නොහැකි වුණා නම් පහත description එකට ඇතුළත් කර තිබෙනවා. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ උසස් ජාතික ප්‍රමාණ සමීක්ෂණ ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳවයි. 1986 වසරේ ආරම්භ වී 1997 දී SLIATE පරිපාලන ව්‍යුහය යටතට පැමිණ උසස් අධ්‍යාපන ආයතන 3ක ක්‍රියාත්මක වන මෙම උසස් ජාතික ප්‍රමාණ සමීක්ෂණ පාඨමාලාව දෙස් විදෙස් මධ්‍යම මට්ටමේ ප්‍රමාණ සමීක්ෂකවරුන් බිහි කිරීමේ ප්‍රමුඛතම පාඨමාලාවකි. මට්ටක් කුලිය ලබුදුව හා යාපනය යන උසස් අධ්‍යාපන ආයතනවල ක්‍රියාත්මක වන මෙම පාඨමාලා කාලය වසර 2කමාරක් වේ. මාස 6ක වැඩබිම් පුහුණු කාලයක්ද මීට ඇතුළත් වේ. එමෙන්ම 92ක ඉහළ ක්‍රෙඩිට් ප්‍රමාණයක් මෙම පාඨමාලාවට හිමි වී තිබීමෙන් මෙම පාඨමාලාවේ වටිනාකම ගැන ඔබට අවබෝධයක් ලබා ගත හැක. උසස් පෙළ රසායන විද්‍යාව, භෞතික විද්‍යාව හා සංයුක්ත ගණිතය යන විෂයන් සමත් වී තිබීම හා සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂයට එසාමාරිතයක් හෝ ලබා තිබීම මෙම පාඨමාලාවට ඇතුළත් වීමේ මූලික සුදුසුකමක් වේ. ඉසන් අගය මත ආයතන තුනේ බඳවා ගැනීම සිදු කරයි. ඉහළ පෙළේ රජයේ හා පෞද්ගලික අංශයේ ආයතනවල වැඩබිම් පුහුණුව හිමිවන මෙම පාඨමාලාවට ඩිග්‍රී මට්ටම දක්වා යාම සඳහා බොහෝ උසස් අධ්‍යාපන ආයතනවල නිදහස් වීමද ලබා දී ඇත. විශ්වවිද්‍යාලයට පසු ප්‍රමාණ සමීක්ෂක සිහිනය සැබෑ කර ගැනීමට හොඳම තෝතැන්න වන HNDQS පාඨමාලාව රාජ්‍ය විශ්වවිද්‍යාලයක සේම ක්‍රියාත්මක වන රජයේ පාඨමාලාවකි. ශ්‍රී ලංකාව තුළ හා විදෙස් රටවල ඉහළ පෙළේ රැකියාවන්හි නිරත වීමට අවස්ථාව සලසා දී ඇති මෙම පාඨමාලාව දහස් සංඛ්‍යාත ප්‍රමාණ සමීක්ෂකවරුන් බිහි කළ ප්‍රමුඛතම පාඨමාලාවකි. HNDQS පාඨමාලාව පිහිටා ඇති ආයතනයන්ගේ තොරතුරු මෙහි දක්වා ඇති අතර ඒ හරහා එම ආයතන සම්බන්ධ කර ගැනීමේ හා එම ආයතන ගැන තොරතුරු දැනගැනීමේ අවස්ථාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළට සාර්ථකව මුහුණ දුන් සහෝදර සහෝදරියන් දැනුවත් කරන මෙන් ඉල්ලා සිටින අතර නැවතත් මීළඟ පාඨමාලාවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity